අපි පන්සලට පොඩ්ඩක් ආවා. ඒ කියන්නේ අපේ ගේ ගාව තියෙන අර ගේ තියෙන මෙතන තමයි පන්සල තියෙන්නේ. ඔයාලට පේනවනේ. ලොකු බෝධියක් තියෙන්නේ. ඔයාලට තව බඩ්ඩක් පෙන්නන්න තියෙන. වීඩියෝ එක බලන ගමන් අනිවාර්යෙන් ලයික් එකකුයි සබ්ස්ක්‍රයිබ් එකකුයි දෙන්න. යන් අපි දැන් ඒ බඩ්ඩ මොකද්ද කියලා බලන්න. ඔයාලා හිතන්නේ මොකක් කියලාද? කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ තමයි මෙන්න මේක. ඔයාලට පේන මේ ඇළ. ඒක ගොඩාක් දුර ඉඳන් එන්නේ. මෙන්න අපි යන්කෝ එහා පැත්ත ඔයාලට පෙන්නන්න. මෙන්න මෙහෙම තමයි. ඒ මේක නම් පොඩි කානුවක්. ඒත් මේ ඔයාලට පේනවනේ උතුරු සැර. එහා පැත්තේ තියෙන කුඹුරු ඔයාලට පේනවනේ. එහෙනම් අදට ගිහින් එන්නම් බයි.